මහා බැංකුව අධිපතිවරයා ලෙස දේශපාලන හිතවතෙක් පත් කිරීමේ වැඩපිළිවෙළ ක්‍රියාත්මක බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා චෝදනා කරයි. බැඳුම්කර මගඩියටද වගකිව යුතු පුද්ගලයෙකු මහා බැංකුව අධිපති ලෙස පත් කිරීමට නියමිතයයි තමන්ට තොරතුරු ලැබී ඇතැයි ඔහු වැඩි දුරට පවසා සිටී. මේ පිළිබඳව ජාතික ලැයිස්තු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු විසින් පාර්ලිමේන්තුවේදී වක්‍රව පැවසූ බවද විපක්ෂ නායකවරයා පාර්ලිමේන්තුවේදී කියා සිටී. කෙසේ වෙතත් එම ප්‍රකාශය ප්‍රතික්ෂේප කරමින් මුදල් රාජ්‍ය අමාත්‍ය සිහාන් සේමසිංහ මහතා කියා සිටියේ එවන් කිසිදු සූදානමක් රජයේ නොමැති බවය. නන්දලාල් වීරසිංහ මහතා ඉදිරියටත් මහ බැංකුව අධිපති ධූරේ කටයුතු කරනු ඇති බවද ඔහු වැඩිදුරට සඳහන් කර සිටී. එමෙන්ම නන්දලාල් වීරසිංහ මහතාට නීතියනුකූල වශයෙන් ඉදිරි වසර 6ක කාලයක් මහ බැංකුව අධිපතිවරයා ලෙස කටයුතු කිරීමට හැකියාව පවතින බවද ඔහු වැඩිදුරට සඳහන් කර සිටී.